ගෙවතු වගාවට අවශ්‍ය බීජ හා පැල ලබා ගන්න කඩේදී අලුතෙන්ම හම්බුන දෙයක් තමයි මේ. කොහුබත් වලින් නිර්මාණය කළ ඇති මේ ටැබ්ලට් වල පහසුවෙන් බීජ වර්ග රෝපණය කරගත හැකියි. වතුර ටිකෙන් ටික එකතු කිරීමේදී මේ ප්‍රමාණයෙන් ලොකු වෙලා බීජවලට අවශ්‍ය වතුර රඳා පවත්ව ගන්නවා. සම්පූර්ණයෙන්ම පරිසර හිතකාමී නිර්මාණයක් වන මෙය ඔබට කළ හැකි නම් හොඳ ස්වයං රැකියා අවස්ථාවක් බවටද සැකයක් නැහැ. මේ තියෙන්නේ පියවරෙන් පියවර වතුර එකතු කළ පසු මෙය බීජ රෝපණයට සුදුසු තත්වයට පත්වන අවස්ථාවයි. මේවා වතුර කාන්දු නොවන ට්‍රේ එකක තබා ගන්න. එතකොට පැලවලට වතුර දාන්න ලේසියි. මේ එක ටැබ්ලට් එකක රෝපණයට සුදුසු බීජ 3ත් 5ත් අතර ප්‍රමාණයක් පැල කරගත හැකියි. ඉන්පසු සිසිල් සෙවන ඇති තැනක තබන්න. මුල සිටම නිවැරදිව ලේබල් ගත කිරීමෙන් පැල වර්ග කවලං වීම වළක්වා ගන්න පුළුවන්. මම නම් ඒ සඳහා පුංචි ස්ටිකර් වර්ගයක් තමයි පාවිච්චි කළේ. පළවෙනි සතිය ගත වෙනකොටම පුංචි පැල හට ගන්නවා ඔබට දැක ගන්නට පුළුවන්. සති 2කින් හෝ 3න් මේ නිරෝගී පැල බඳුන් ගත කර වගාවට සූදානම් කළ හැකියි. අපේ එදිනෙදා ජීවිතයට අවශ්‍ය මෙවැනි දේවල් ඔබ සතුවත් ඇතනම් අපේ YouTube channel එක හා බෙදා ගන්න. Cheerful day!